හලෝ යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි අද බලන්න යන්නේ මැල්ල කොළ සම්බෝලයක් හදාගන්න විදිය. මැල්ල කොළ කියන්නේ ලෙඩ ගොඩකට මුත්‍රා රෝග එහෙම ඒවට ගොඩක් වටින ඒවට හොඳ බෙහෙතක් තමයි මැල්ල කොළ කියන්නේ. අද අපි බලන්නේ මැල්ල කොළ වලින් සම්බෝලයක් හදාගන්න විදිය. මේකට ගන්න ඕනේ මැල්ල කොළ දළු මිටක් විතර ගත්තාම ඇති. මැල්ල කොළ මිට ඒක අරගෙන හොඳට හොදන්න ඕනේ. මොකද මේ ඉතින් ඔය දැන් දුවිල්ල යන මනන් ඒවා තිනින්ද හොඳට හොදලා අරගෙන හීනි වෙන්නම මේ විදිහට මම දැන් මේ වීඩියෝ එකේ පෙන්නන විදිහට හීනියටම ලියා ගන්න ඕනේ. ඒක තමයි අවශ්‍ය නම් කමන්නේ ටික ලොකුට තිබ්බට අවුලක් නැහැ. කොහොමද මැල්ල කොළ දළු ගන්න. මොකද මෝරපු වගේ කියන්නේ ඒක කොළ ගත්තොත් ටිකක් තිත්ත වෙයි. තිත්තුනවා කියලා ඒක ඉතින් මහ ලොකු තිත්තක් නැහැ. ඒක මාර තිත්තක් තුනත් ඒක තිත්තක් කියන්නත් බෑ. ඒක රහයි. මේන්න වගේ හීනියට ලියා ගන්න ඕනේ මැල්ල කොළ දළු ටික. පස්සේ මේකට ඕන වෙනවා ගාගත්ත පොල් ඉතින් අවශ්‍ය ප්‍රමාණයට ගාගන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඕන වෙනවා අමු මිරිස් හෝ ඔම්මිරිස් තියෙනවා නම් හොඳයි. ඔම්මිරිස් ඒතර බීලුණු හෝ රතු ලුණු ඒවත් තීනියට කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට නාරං හරි පොඩි නාරං පොඩි ගෙඩි නම් ගෙඩි දෙකක් විතර, සාමාන්‍ය ලොකු ගෙඩියක් නම් එකක් විතර, එහෙම නැත්නම් දෙහි ගෙඩියක් ලොකු ගෙඩියක් නම් භාගයක් විතර මේකට හොඳට මිරික ගන්න ඕනේ. ඊට පස්සේ හීනියට කපාගත්ත මැල්ල කොළ ටික මේකට දාලා හොඳට කලවම් කරගන්න. කලවම් කරලා ඉවරලා ඒකට ගම්බිටි ස්ක්‍රූ ටිකක් අවශ්‍ය නම් ගම්බිටි ස්ක්‍රූ ටිකක් ලුණු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මම නම් චුට්ටයි දාගත්තේ. දාලා හොඳට කලවම් කරලා රෑකරෙන් බත් එක්ක එම කන්න පුළුවන්. මාරයි මේකේ තියෙන ගුණ, ඒ කියන්නේ මැල්ල කොළ වල තියෙන ගුණ ගැන මම වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ link එක මම description එකේ දාන්නම්. ඒක මගේ පැල ගැන කියලා දෙන channel එකක තමයි මේ වීඩියෝ එක යන්නේ. channel එකට subscribe කරලා ඒකටත් එකතු වෙන්න. මොකද ඔයාලට මේ channel එකෙන් පුළුවන් පැල ගැන ඒවේ තියෙන විශේෂ ගුණ සහ පැල හදාගන්න විදිහ ගැන මම ඒකෙදි සරලව කියලා දෙනවා. එහෙනම් ඔයාලට පුළුවන් මේ channel එකත් එක්කත් දිගටම එකතු වෙලා ඉන්න. ඒක link එක මම description එකේ දාන්නම්. ඒත් ඔයාලට පුළුවන් මේ channel එකෙන් ගොඩක් දේවල් ගැන ඉගෙන ගන්න පැල ගැනීම. එහෙනම් අපි අලුත් වීඩියෝ ඉක්මනට හම්බෙමු. channel එක subscribe කරන්න, වීඩියෝ එක like එක දාන්න, comment එකක් දාන්න, share කරන්න. අපි අලුත් වීඩියෝ ඉක්මනට හම්බෙමු.